හෙලෝ කොහමද ඔයාලට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්න අපේ මේ වීඩියෝ එකට. ඉතින් මම ඔයාලට කලින් මේ site එක ගැන වීඩියෝ එකක් කරා. ඔයාලා තාමත් ඒක බලලා නැත්නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. මම උඩින් කාඩ් එකක් විදියට දාන්නම්. ඉතින් හරි ඉතින් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ගේන්නේ කොහොමද හරියටම මේකේ වැඩ කරලා විඩ්‍රෝ එකක් ලබා ගන්න කියලා විඩ්‍රෝ කරන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකේ රෙජිස්ටර් වෙන විදිය තියෙනවා. ඒ වගේම රෙජිස්ටර් වෙලා කොහොමද මේකේ වැඩ කරන්න කියලා කලින් වීඩියෝ එකේ මම කරලා තියෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් ඔයාලට දැන් මේ විදියට සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. හරි ඉතින් ඒ වගේම තමයි ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් එකන එක අනිවාර්යෙන් ඕල් කරලා තියාගන්න. ඒකට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපේ Telegram group තියෙනවා, channel තියෙනවා. ඒවටත් අනිවාර්යෙන් සහභාගී වෙලා ඉන්න, join වෙලා ඉන්න. මොකද site එකක් ආපු ගමන් ඒවට තමයි දාන්නේ. WhatsApp group එකක් තියෙනවා. අනිවාර්යෙන් Telegram group එකටත් සම්බන්ධ වෙලා ඉන්න. හරි. ඉතින් අද වීඩියෝ එකට යමු එහෙනම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම මේ එක ස්පින් එකක් ක්ලික් කරා. එහෙම ක්ලික් කරාම මෙන්න මේ වැඩිම වටිනාකම තියෙන coin CA එක මට හම්බුණා මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් බැලන්ස් එකත් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට මේ රවුම ඇතුලේ තියෙන ඔක්කොම coin ටික ඔයාලට කලෙක්ට් කරගන්න පුළුවන්. සමහර ඒවා වගේ නම් සමහර සයිට් වල නම් එකම එක වගේනේ එන්නේ. මේ සයිට් එකේ එහෙම නැහැ. ඔයාලට මේ වැඩිම එක වුණත් ඔයාලට chance එක අනුව ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට try කරන්න දවසින් දවසට මේ විදිහට ටිකට් 3ක් හම්බනවා. ඒ ටිකට් 3ෙන් ඔයාලට මේ විදිහට ස්පින් කරන්න පුළුවන්. ඒ වගේම රෙෆර් කරොත් මේ විදිහට වැඩි ටිකට් ප්‍රමාණයක් earn කරගන්නත් පුළුවන්. earn කරලා ඔයාලට මේකේ වැඩියෙන් withdraw ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට coin එකතු කර ගන්නයි තියෙන්නේ. ඉතින් මම දැන් ඔයාලට පෙන්නනම් කොහොමද දැන් මේකේ withdraw එකක් ලබා ගන්න කියලා. ඉතින් withdraw එකක් ලබා ගන්න නම් මේ balance එක ඔයාලගේ 100ට වැඩියෙන් තියෙන්න ඕන. 107ට වගේ වැඩියෙන් තියෙන්න ඕන. 7ක් වගේ තියෙනවා නම් ඔයාලට withdraw එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ home එකට යනවා. හෝම් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන wallet කියලා එකක් තියෙනවා. හරිද? අන්න ඒකට යන්න එපා. මෙන්න මෙතන wallet කියන එකට යන්න එපා. මෙතන wallet කියන එකට ගිහිල්ලා withdraw කියන එකට යන්න එපා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන refresh කරාම balance එක Doge Coin 2යි තියෙන්නේ. හරිද? ඒ ඔයාලා register වෙද්දී හම්බෙන coin දෙක. එතකොට මෙන්න මේ option එකෙන් withdraw කරනවා නම් ඔයාලට Doge Coin 100ක් ඕන. හරිද? එහෙමනේ මේ ඔයාලා withdraw කරන්න යන්න ඕන. මෙන්න මෙතන free Doge කියන එකටම යන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට එන්න. එහෙම ආවට පස්සේ ඔයාලා මෙන්න මෙතන පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මෙතන පල්ලෙහායි wallet කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන wallet කියන එකෙන් තමයි ඔයාලා withdraw කරන්න යන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙන්න මෙතන withdraw කියන බටන් එක ක්ලික් කරගන්න ඔයාලට බලා ගන්න පුළුවන් දැන් rate එක මේ coin එකක් කියන්නේ 0.03ක්. ඒ කියන්නේ coin 100ක් කියන්නේ Doge Coin 3ක්. ඉතින් ඊයේ පෙරේද නම් තිබ්බේ 2යි ගානක මේ rate එක. හරි. ඉතින් මෙන්න මේ විදිහට withdraw කියන එකට යන්න. withdraw කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන address එක copy කරන් ඇවිල්ලා ඔයාලගේ account එකේ wallet එකේ address එක copy කරන් ඇවිල්ලා මෙන්න මෙතනට දෙන්නයි තියෙන්නේ. මම දැන් මගේ Binance account එකට යනවා. මේ විදිහට Binance account එකට ඇවිල්ලා wallet වලට ගිහිල්ලා මම spot එකේ Doge Coin එක search කරලා හරි මෙන්න මෙතනින් හරි මම select කරලා මේක deposit address එක මම මේ විදිහට Doge Coin network එක තෝරලා address එක copy කරගන්නවා. මෙන්න මේ විදිහට. ඒ විදිහට තමයි ඔයාලගේ address එක copy කරගන්න තියෙන්නේ Doge Coin network එකේ. හරි දැන් මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට select වෙලාම ඇති amount එක. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලගේ address එක මෙන්න මේ විදිහට paste කරන්නයි තියෙන්නේ. මේ විදිහට paste කරලා ඔයාලට ඊට පස්සේ withdraw button එක නිල් පාට වෙනවා, enable වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක withdraw කරගන්න. මෙන්න මේ විදිහට හරි මේ විදිහට withdraw එක success කියලා මෙන්න මේ විදිහෙන් රතු පාටින් වැටෙනවා. ඊට පස්සේ balance එක enough කියලා තමයි වැටෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව අපිට 25ක් ඉතුරු වෙලා තියෙනවා. අර මෙන්න මෙතන free එකත් කැපුණාට පස්සේ
හරි ඊට පස්සේ මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ස්ටේට්මන්ට් එක මෙන්න මේ විදියට තමයි තාම පෙන්ඩින් තියෙන්නේ ඊට පස්සේ ටික වෙලාවකින් සක්සස් වෙනවා හරි ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ දෙවෙනි වීඩියෝ එකත් ඔන්න සක්සස් වුණා ඉතින් කලින් මම මේ විදියට ඔයාලට කලින් වීඩියෝ එකේ withdraw proof එක පෙන්නුවා ඉතින් මේ live withdraw proof එකක් දාලා පෙන්නුවේ ඉතින් ඔන්න බලා ගන්න පුළුවන් ඒක සක්සස් වෙලා තියෙනවා අපි දැන් account එකට ගිහින් බලමු හරි ඉතින් මෙන්න මේ විදියට ඔයාලට wallet එකට ආවට පස්සේ මෙන්න මේ විදියට export එකට යනවා export එකට ගිහිල්ලා මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සරලා වීඩියෝ එකේ තිබ්බ 2.8යි දැන් 5.8ක් වෙලා තියෙනවා වැඩි වෙලා තියෙනවා මේ විදියට history එකට ගියාට පස්සෙත් ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් අපිට ඒක receive වෙලා තියෙනවා මේ lock කියලා තියෙන්නේ තාම මේක receiving වෙමින් පවතින්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ confirmation 50ක් තියෙනවා තාම 34යි complete වෙලා තියෙන්නේ ඉතින් 50ට වැඩියෙන් complete වුණාම අපිට මේක completed කියලා වැටෙනවා ඉතින් දැන්ට lock වෙලා තියෙන්නේ ඉතින් මෙන්න මේ විදියට completed කියලා වැටෙනවා ඊට පස්සේ අපිට withdraw කරන්න trade කරන්න ඕන එකක් කරන්න පුළුවන් හරි ඉතින් එන්න විදියට ඔය විදියට තමයි ඔයාලට withdraw එකක් දාගන්න තියෙන මේ site එකේ ඉතින් මේ site එකේ දිගටම වැඩ කරන්න කියලා මතක් කරනවා ඒ වගේම යාළුවන්ට share කරන්න මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මාව සම්බන්ධ කරන්න පුළුවන් link දාලා තියෙනවා වීඩියෝ එකේ එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් හැමෝටම ජය වේවා